ඇසිපිය ගහන සැනින් මීටර් 100ක් පනින රුපියල් කෝටි 180කට වඩා වැඩි මේ හුයිරා එක තමයි ලංකාවේ පාරක දකින්න ලැබෙන දුර්ලභම හීනය. පගානි හුයිරා. එහෙනම් වීඩියෝ එකට ලයික් එකක් දාන ගමන් අපි කතාව පටන් ගමු. මේක නිකම්ම කාර් එකක් නෙවෙයි. මේක හොරාසියෝ පගානිගේ අත් දෙකෙන් ලියපු කවියක්. ලෝකෙ තියෙන ලස්සනම සහ මිල අධිකම ආර්ට් ඔන් වීල්ස් කියලා හඳුන්වන මේක හදන්නේ ඉතාලියේ හරිම සීමිත ප්‍රමාණයක් විතරයි. මේකේ ඇතුලේ තියෙන්නේ Mercedes AMG එකෙන් හදපු V12 twin turbo engine එකක්. අශ්ව බල 730කට වඩා වැඩි පවර් එකක් තියෙන මේ මෘගයා තත්පර 3.2කින් බිංදුව සිට 100ට යන්නේ සීට් එකට තියලා ඔයාව තද කරන ගමන්. ඒ සද්දය ඇහෙනකොට ඇඟේ ලේ රත් වෙනවා. මේකේ තියෙන්නේ 7 speed sequential gearbox එකක්. ගියර් එකක් මාරු වෙනවා දැනෙන්නවත් නැති තරම් වේගවත්. මුළු කාර් එකම හදලා තියෙන්නේ කාබෝ ටයිටේනියම් වලින්. ඒ කියන්නේ මේකේ බර ඇල්ටෝ එකකටත් වඩා අඩුයි. හැරෙනකොට නිකන් රේල් පාරේ යනවා වගේ. මේකේ තියෙන ඇක්ටිව් ඒරෝ ෆ්ලැප්ස් හරියට ෆයිටර් ජෙට් එකක වින්ග්ස් වගේ. හයි ස්පීඩ් යද්දී කාර් එක පොළොවට තද කරලා අල්ලගන්නවා. ඒ වගේමයි මේකේ බ්‍රේක් ගහපු ගමන් S2 එළියට පනින්න තරම් පවර් එකක් තියෙන්නේ. දැන් බලමු ගාන. ලංකාවේ ටැක්ස් එක්ක මේකක් ගේනවා කියන්නේ නිකන් සෙල්ලමක් නෙවෙයි. කෝටි 150ක් පන්නල යන ගානක්. තෙල් කරන හැටි ඇහුවොත් ඉතින් සොරිම තමා. මොකද මේවා හදලා තියෙන්නේ තෙල් ඉතුරු කරන්න නෙවෙයි, ඇඩ්‍රෙනලින් හොයන උන්ට විතරයි. ඔයාගේ වාහනවලට පිස්සු වැටිලා ඉන්න ඔයාගේ යාළුවාව දැන්ම ටැග් කරන්න. අපිව ෆලෝ කරලා තියාගන්න. Safe ride.